කොහොමද ඔයාලට ඔන්න අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඇවිල්ලා ඉන්නේ. ඔන්න ඔයාගේ කොණ්ඩේ සියලුම ප්‍රශ්නවලට විසඳුමක් මං අරගෙන ආවා. ඉතින් මං ගාව අද ඉන්නවා උදායුර් කියන බ්‍රෑන්ඩ් එකේ හර්බල් හෙයාර් ක්‍රීම් එක. ඉතින් ඔයාලා දන්නවා ඇති රෝස්මෙරි කියලා කියන්නේ කොණ්ඩෙට ගොඩාක් හොඳ පෝෂණයක් දෙන ස්වාභාවික සත්කාරයක් කියන එක. ඉතින් මේ හෙයාර් ක්‍රීම් එක හදලා තියෙන්නේ විශේෂයෙන්ම rosemary, olive oil, virgin coconut oil, ඒ වගේම විටමින් E කියන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික පාවිච්චි කරලා. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රීම් එක කොණ්ඩේ විනාඩි 5ක් 10ක් අතර කාලයක් හොඳට මසාජ් කරලා පැය භාගයක් පැයක් වගේ කොණ්ඩේ ඒක තියෙන්න ඇරලා ඊට පස්සේ වොෂ් කරලා යවන්න. ඉතින් මේක ඔයාලට සතියකට සාමාන්‍යයෙන් දවස් 3ක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. එහෙම පාවිච්චි කරලා හරියටම මාසයක් වගේ කාලයක් යනකොට ඔයාලටම ඔයාලගේ කොණ්ඩේ තියෙන ප්‍රශ්නේ, ඒ කියන්නේ කොණ්ඩේ ගැලවිලා යනවා නම් ඔයගොල්ලන්ගේ කොණ්ඩේ කලර් කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට ගොඩාක් ලොකු ඩැමේජ් එකක් තියෙනවා නම් කොණ්ඩේ ඔයාලට මේ ක්‍රීම් එක යූස් කරලා ඒ හැම ප්‍රශ්නයකටම සොලියුෂන් එකක් ගන්න පුළුවන්. මේක පාවිච්චි කරලා මට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලගේ රිසල්ට් එක කොහොමද කියලා.